ඉතින් කොහොමද ඔයාලා හොඳින් සතුටින් ඇති කියලා හිතනවා. හුඟ කාලයකට පස්සේ වීඩියෝ එකක් අරන් එන්නේ මේ අපි සංජීවිත් සන්දි channel එකෙන්. ඉතින් ඔයාලා හැමෝටම ආයිබෝන් කියලා ආදරෙන් පිළිගන්නවා channel එකට. ඉතින් අද වීඩියෝ එකක් අරන් එන්න ප්‍රධානතම හේතුව තමයි මම හිතන්නේ මාස ගානකට පස්සේ මේ වීඩියෝ එකක් අරන් එන්නේ. ඉතින් ඔයාලා දන්නවනේ අපි travel කරාට සාමාන්‍යයෙන් අපි ගන්න දේවල් වලට review කරනවා කියලා. phones වාහන ඉතින් අපි මොනවද පාවිච්චි කරනවා නම් අලුතෙන් දෙයක් කරා ඒක review එක වලට අපි අරන් එනවා. ඉතින් ඒකේ තියෙන ගුණ දොස් pros and cons ඔක්කොම ටික අපි අරන් එන්න ඒක ප්‍රැක්ටිස් එකක් ඉදිරියට ඉතින් අපි කරා. ඉතින් ඒකේ දිගුවක් විදියට අපි මේ දවස්වල පාවිච්චි කරන වාහනේ change කරා. ඉතින් ඒකෙන්ද හිතුණා ඔයාලට මේ වාහනේ ගැන ඔයාලට සම්පූර්ණ රිවිව් එකක් කරන්න ඕනේ කියලා. ඉතින් කලින් අපේ වාහන රිවිව්ස් බලලා නැත්නම් අපි ප්ලේලිස්ට් එකයි රිවිව්ස් ප්ලේලිස්ට් එක මම මෙතනින් ඇඩ් කරන්නම්. මෙතනින්ද මතකත් නැහැ. මේ හරිය වෙන්න ඕනේ මෙතනින් ඇඩ් කරන්නම්. ඒක ක්ලික් කරලා බලන්න. ඉතින් එතන ඔයාලට තියෙනවා Peugeot අලුත්ම 408 එකේ රිවිව් එක 3008 එකේ රිවිව් එක ඒ වගේ රිවිව්ස් කීපයක් කරලා ඇති වාහනවල. ඉතින් අද අපි අරන් ඉන්නේ ඔයාලට 2025 Citroen C5X car එකේ රිවිව් එක. brand new vehicle එකක්. 2025 brand new vehicle එකක් මේක. මේකට කියන්නේ Porsche Rolls Royce කියලා. එහෙම කියන්නේ හේතුව ඉතින් අපි දැන් drive කරලාම ඔයාලට කියනවා දැන් මේක මම පදින්න අරගෙන සති එකමාරක් විතර වෙනවා. ඉතින් අද තමයි රිවිව් එකක් කරන්න හම්බුනේ. අදත් ඉතින් වීඩියෝ එකක් කරන්න තරම් හොඳ වේදේ එකක් නැහැ. UK වේදේ එක එහෙම තමයි. ඉතින් මුලින්ම වීඩියෝ එකට යන්න කලින් subscribe කරලාම පටන් ගන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් අපේ පරණ වීඩියෝස් උත් බලලා නැති අය බලන්න. අලුත් නම් channel එකට subscribe කරන්න. එහෙනම් මේ අරන් එන්නේ 2025 Porsche Rolls Royce එකේ රිවිව් එක. ඉතින් ඔන්න අපේ වීඩියෝ එකට අද ඉන්නවා අපේ ආදි ඉන්නවා මාත් එක්ක. ඒ වගේම අපේ VR Lions ඔයාලා ඔන්න බලන්න නැත්නම් subscribe කරන්න. ගේමින් වලට කැමති නම් VR Lions බලන්න. ක්‍රිකට් ගේ ඇතුළේ ඉඳන් ගහන්නේ මෙන්න මෙයා තමයි. ඉතින් ඒ channel එක subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් මෙයා තමයි අද මාව වීඩියෝ කරන්නේ. අපි ඉතින් අපිට අලුත් අය නෙමෙයි. ඉතින් අපි හැමදාම අපේ වීඩියෝස් වල ඉන්නවා. ස්ටීලෝෂ් ඉන්නවා. ආදි කොහමද කාර් එක? හොඳයි. ඔය කැමතිද? එහෙනම් ඉතින් අපි හරි එහෙනම් දිගට වීඩියෝ එක බලන්න ඉවරනකම් බලන්න. අපි මේ කායගේ සයිස් එක ගත්තොත් එහෙම මේක සාමාන්‍යයෙන් Volkswagen Tiguan එකට වඩා ලොකුයි, BMW X3 එකට වඩා ලොකුයි, ඒ වගේම Q5 එකටත් වඩා මේක ලොකුයි. මේකේ dimensions වලින් ගත්තම ඉතින් පිටත සයිස් එකෙන් ගත්තම ඒ වගේ ලොකු ප්‍රමාණයක ඉතින් නැවක් වගේ කායකක් තමයි මේක. ඉතින් අපි යන්නේ මේ Epping Forest එක මැද්දෙන්. ඉතින් ඔයගලන්ට අපි හැම වීඩියෝ එකකම වගේ ගොඩක් වෙලාවට මේ Epping Forest road එක එක්ක යනවා. ඉතින් ඇත්තටම ලස්සන හින්දා. ground clearance එක මාරම ලොකුයි. මේකේ මම ඉන්ටර්නෙට් එකේ රිවිව් එකක් බැලුවා. වතුරේ යන්න පුළුවන්. මේක නිකන් ෆ්ලඩ් ඒරියා එකකුණත් කිසිම ප්‍රශ්නයක් නැතුව යන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. ඒකින් ඉතින් අපිට ඕෆ් රෝඩ් වලත් යන්න පුළුවන් තරම් ලොකු ground clearance එකක් තියෙන කාර් එකක් මේක. ඉතින් අපි ලංකාවේ වුණත් වැඩියම ප්‍රචලිත නැති කාර් එකක් තමයි Citroen. හැබැයි දැන් අපේ රටට ජපාන් සහ ඉන්දියන් වාහන බෝ වෙන්න කලින් ඉස්සර Peugeot, Citroen මේ යුරෝප් වෙහිකල් සෑහෙන තිබිච්ච රටක් තමයි. ඉතින් අද මේ තත්ත්වය මේ විදිහට තියෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා 2025 C5X එකේ first Sri Lankan review එක. මීට කලින් කවුරුත් review කරලා නැහැ. ඒ වගේම මේ මොඩල් එක review එකක් මම YouTube එකේ දැක්කෙත් නැහැ. ඉතින් මේක first review එක වෙයි 2025 මොඩල් එකට. ඉතින් ආයෙ මතක් කරනවා වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එකට කැමති කියලා කමෙන්ට් එකක් දාන්න. good video ඒ වගේ දේවල් කමෙන්ට් වෙනකොට ඉතින් මටත් හොඳයි. ඒ වගේම ඉතින් channel එකට අලුත් නම් subscribe කරන්න. ඔය ටික තමයි කියන්න තියෙන්නේ. එහෙනම් යමු. ඉතින් මේ කාර් එකේ තියෙන තව විශේෂත්වයක් තමයි මේකේ ස්පීඩ් එක අපේ වින් ස්ක්‍රීන් එකට ප්‍රොජෙක්ට් කරලා පෙන්නනවා මෙතනින්. මේ ඔයාලට ක්ලියර්ලි පේනවා ඇති කියලා හිතනවා. මේ මෙතන මැප් එකයි ඒ වගේම මේ
පාරේ වෙනකොට තියෙන ස්පීඩ් එකත් කැප්චර් කරලා ගන්නවා මේගොල්ලෝ කායකෙන්. මේක මගේ අනිත් කායකේ නැති ඔප්ෂන් එකක්. මෙතන කැප්චර් කරලා පාරේ තියෙන ස්පීඩ් එක අරගෙන තමයි ඊට පස්සේ අපි ස්පීඩ් ලිමිට් එක එක්සීඩ් කරනවා නම් අපිට පොඩි වෝනින් එලාම් එකක් දෙනවා. රෑට පොඩි ක්ලිප් එකක් කරගත්තා මේ කොහොමද ප්‍රොජෙක්ෂන් එක බලන්න පුළුවන් කියලා. ඉතින් මේ රෑ ක්ලිප් එක බලනකොට ගොඩක් ක්ලියර්ලි දවල්ට වඩා හොඳට රෑට බලන්න පුළුවන් මේ වීන් ස්ක්‍රීන් එකේ ස්පීඩ් එක සහ පාරේ තියෙන ස්පීඩ් ලිමිට්ස් පෙන්වන එක. ඉතින් ඒක පැත්තකින් හොඳයි මේකේ. මොකද මේකේ ඩෑෂ්බෝඩ් එක ගොඩක් පොඩි හින්දා ඉතින් ඒක ගොඩක් ප්‍රයෝජනවත්. ඉතින් අපිට ඒ වගේම මේ ප්‍රොජෙක්ෂන් එකේ සයිස් එක සහ පොසිෂන් එක මෙන්න මෙතනින් චේන්ජ් කරන්න පුළුවන්. මෙතන චේන්ජ් කරන්න පුළුවන්. ඉතින් ඩෑෂ්බෝඩ් එකේ නම් iCockpit එක වගේ අපිට ඕන විදිහට ප්‍රොෆයිල්ස් වෙනස් කරන්න බෑ. මේ තියෙන ප්‍රොෆයිල් එකම තමයි තියෙන්නේ. ඉතින් ඩ්‍රයිව් එක පට්ට ස්මූත්, මාර කම්ෆර්ටබල්. ඉතින් මේකට මේ අර ෆ්‍රෙන්ච් රෝල්ස් රොයිස් කියන වගේම මේකට ෆ්ලෝටින් ඔෆිස් කියලාත් මම දැක්කා ඉන්ටර්නෙට් එකේ සහ YouTube එකේ ගොඩක් කටි ඉන්ට්‍රොඩියුස් කරනවා. මම හිතන්නේ සස්පෙන්ෂන් සිස්ටම් එකේ හින්දා වෙන්න ඕන නම් පට බැඳිලා තියෙන්න ඇත්තේ. හරි, දැන් අපි මේ කාර් එකේ ෆ්‍රන්ට් එක ගැන පොඩ්ඩක් බලමු. ෆ්‍රන්ට් එකේ ගොල්ලන්ට පේන මේ ක්‍රෝම් ස්ට්‍රිප් එක Citroen badge එකත් එක්ක ඉන්ටිග්‍රේට් කරලා තියෙනවා. ඒ වගේම මේකේ හෙඩ්ලයිට්ස් අප්සයිඩ් ඩවුන් කරලා තියෙන. ඊට උඩින් තමයි මේ රනින් ලයිට් එක තියෙන්නේ. ඩේ ටයිම් රනින් ලයිට් එක තියෙන්නේ. ඉතින් ෆ්‍රන්ට් එකේ ඔය ටික තමයි කියන්නේ. ඊටමතරව සෙන්සර්ස් දාලා තියෙනවා. ඒ වගේම ෆ්‍රන්ට් කැමරා එක තියෙන Citroen badge එකට පල්ලෙහාන් මේකේ තියෙන ලොකු පහසුවක් වෙනවා. පාකින් වලට 360 view එකක් ගන්න ලොකු පහසුවක් තියෙනවා මේ කැමරා එකේ සපෝට් එක. ඉතින් විශේෂ දෙයක් නැහැ. සාමාන්‍ය විදිහට මම ඉෂාර වගේම මේ බූට් එක කකුලෙන් ඕපන් කරන්නත් පුළුවන්. නැත්නම් මෙතන ස්විච් එකක් තියෙනවා ඒකෙන් ඕපන් කරන්නත් පුළුවන්. ලයිට් සෙට් එක සාමාන්‍ය විදිහට තියෙනවා. ඒ වගේම ලොකු බූට් ස්පේස් එකක් තියෙනවා. බූට් ස්පේස් එක මාරම ලොකුයි. සාමාන්‍යයෙන් ඉතින් මම පර්සනල් පාවිච්චි කරන ප්‍රමාණයකම වගේ ගෙදරට අවශ්‍ය කරන බඩු ගේනවා. ඉතින් බූට් ස්පේස් එක ගැන කතා කරද්දී මේක තමයි ඉතින් හොඳම උදාහරණේ. මේ ගෙනාවා ගෙදරට ගෙනාපු මේ රූම් එකට ගෙනාපු මේ ඩ්‍රෝවර් සෙට් එකක්. මේකත් බූට් එකකින් එකයි සෑහෙන ලොකු බූට් මේ ඉඩ ප්‍රමාණයක් යනවා. ඉතින් මේ Citroen කාර් එක ඇතුළේ තමයි දාලා තියෙන්නේ. ඊට අමතරව මම මේකට ගෙනාවා මගේ මේ ටේබල් එකක්. ඉතින් ඒ ටික තමයි මේ ඔයගොල්ලෝ දැන් දකින්නේ. ඉතින් ඒ ඉඩ අතින් ගත්තම මාර ලොකු ඉඩක් තියෙනවා. සාමාන්‍යයෙන් ඉතින් හැච්බැක් කාර්ස් වල ඉතින් ඒක හින්දා මේක මේ ලොකු ගෙදර වැඩ කරගන්නකොට මාර ප්‍රයෝජනවත් කාර් එකක්. සාමාන්‍යයෙන් ඉතින් බූට් ස්පේස් එක හොඳයි කියන්නේ මාරම ප්‍රයෝජනවත් ගෙදර වැඩක් කරගන්න තියෙද්දි. රිම් සයිස් එක 19 inches 205යි 55යි දාන මේ රිම් සයිස් එක. ඇලෝ වීල් එකයි කප් එකයි දෙකම තියෙනවා. CX5 එකේ අපි පිටිපස්ස ගැන පොඩ්ඩක් කතා කරලමු. සාමාන්‍ය විදිහට සෙන්සර්ස් තියෙනවා. ඒ වගේම එක්ස්හෝස්ට් දෙක ෆේක්. ඒ කියන්නේ පිටිපස්සට පේන්නේ ටේල් ලයිට් එක වගේ එක පොඩ්ඩක් ෆේක්. හැබැයි ඒකට පල්ලෙහාන් ඇත්තටම එක්ස්හෝස්ට් දෙක තියෙන සයිලන්සර්ස් දෙක තියෙන පල්ලෙහාට කරලා ඒක එළියට එක්ස්පෝස් වෙන විදිහට මේ එක්ස්හෝස්ට් සයි කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තව පිටිපස්සෙම ෂටර්ස් වල තියෙනවා ක්‍රෝම් ස්ට්‍රිප් සෙට් එකක්. ඒකෙන් අමුතු ලස්සනක් කාර් එකකට ගෙනහලා දෙනවා. ඒ වගේම පොඩි ස්පොයිල් එකක් තියෙනවා. ඒක ලොකුටම පේන්නේ. හැබැයි මට නම් මේ කාර් එකේ ඒ කියන්නේ හැච්බැක් එක අරන් තියෙන විදිහ කැතයි. ඒකෙන් කාර් එකට මට පේන විදිහට අවලස්සනක් තමයි තියෙන්නේ. ලස්සනට වඩා ඒකේ ඉස්සරහා තියෙන ලස්සන පිටිපස්සෙන් කාලා තියෙනවා කියලා තමයි මට කියන්න පුළුවන්. ඉතින් රෙයා වයිප් එකක් මේකේ නැහැ. ඉතින් අතින් තමයි පීද ගන්න වෙන්නේ. වයිප් එක දාලා නැහැ මේගොල්ලෝ පිටිපස්සට. ඉතින් ඔය ටික තමයි මේ කාර් එකේ පිටිපස්ස ගැන කියන්න තියෙන්නේ. ඉතින් අපි කාර් එකේ ඉන්ටීරියර් පැත්ත පොඩ්ඩක් කතා කරලා බලමු. ඇත්තටම මම නම් හරිම ආසයි මේක ඉන්ටීරියර් එකට. ස්ටීරින් වීල් එක පවා මාරම මේ කම්ෆි ෆීලින් එකක් තියෙන්නේ. ඒ වගේම ඩ්‍රයිව් එකත් පට්ට ස්මූත්. මේ මෙතන මේ
ඩ්‍රයිව් කරන එක. ඒ වගේම මේ ඩෑෂ්බෝඩ් එකේ පොඩි කුෂී ලයින් එකක් තියෙනවා. ඒ වගේම ස්ටිචස් ලස්සනටම තියෙනවා අපෝස්ටිල්ස් වල. ඉතින් හරිම ලස්සනයි, ලොකු ෆීලින් එකක් එනවා. ඉතින් මේක ඩ්‍රයිව් කරද්දී මාර විදිහට ඒක පොඩි ස්පෝටි ෆීලින් එකක් එක්ක තමයි ඩ්‍රයිව් එක දීලා තියෙන්නේ. ඉන්ටීරියර් පැත්ත ගත්තම ඇත්තටම සීට්ස් වල ඉඳලා ස්ටියරින් වීල් එක දක්වා මාරම කම්ෆර්ටබල්. ඉතින් මේ දැන් ඔයාලට පේන්නේ ෆ්‍රන්ට් ස්ක්‍රීන් එකෙන් අපි රිවර්ස් කරද්දී සහ පාක් කරද්දී අපිට කොහොමද පෙන්වන view එක කියලා 360 view එකක් එක්ක රෙයා view එක අපිට පෙන්වනවා කැමරා එකෙන්. ඒ වගේම ආයි මේක ඉස්සරහදී ෆ්‍රන්ට් කැමරා එක සපෝට් කරගෙන ඉස්සරහා එකත් ඔය විදිහටම පෙන්වනවා. ඒ වගේම සරවුන්ඩින්ග්ස් චෙක් කරනවා වටේම තියෙන. එතකොට කවුරු හරි කිට්ටුයුම් කාර් එක යනවා නම් ඔක්කොම අපිට විසිබල්. ඉතින් ඒ වගේම හයි ඩෙෆිනිෂන් ස්ක්‍රීන් එකක ෆුල් ලස්සන view එකක් තමයි දෙන්නේ පාක් කරද්දී සහ රිවර්ස් කරද්දී. ඉතින් එකක් ලොකු පහසුවක්. ඉතින් ඒක ඇත්තටම සේෆ්ටි පැත්තෙන් ගත්තත් අපිට රිවර්ස් කරන්න ගත්තමත් ලොකු පහසුවක් සහ ඇත්තටම මේක හොඳ දෙයක් කායකින් ලැබෙන්න පුළුවන් දෙයක්. මොකද පාකින් ඇසිස්ටන්ස් තියෙනවා කියන්නේ මාරම පහසුයි මේ වගේ රටක ඩ්‍රයිව් කරද්දී. ඉතින් තව කියන්න තියෙන ඉතින් ක්ලයිමට් කන්ට්‍රෝල් සාමාන්‍ය විදිහටම ඉතින් තියෙනවා. ඉතින් AC හීටර්ස් දෙකම තියෙනවා. සීට් කම්ෆර්ටබල් අපි ගැන කලින් කතා කරා. ඒ වගේම පිටිපස්සේ සීට් එක අතර තියෙන ગેප් එක අපිට පහසුවෙන් ලෙග් රූම් ප්‍රශ්නයක් නැහැ. ලෙග්ස් තියාගෙන ලෙග් රූම් එක හොඳයි. එතකොට උසත් අපිට ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය උස කෙනෙක්ට පිටිපස්සේ වාඩිලා යන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂයෙන් කියන්න ඕන දේ තමයි මේ මම මේක කියන්නේ ප්‍රන්ෂර් රෝල්ස් රොයිස් කියලා. ඒකට මම එක්ස්පීරියන්ස් කරපු දෙයක් තමයි මට ඇත්තටම අමතක වෙලා මගේ සන්ග්ලාස් දෙක කාර් එකේ වහලා උඩ එළිය පැත්තේ තියලා තිබ්බා. මේ මම කොහේ හරි ගිහිල්ලා එනකොට එන ගමන පටන් ගන්න කලින් මට ඒක අමතක වෙලා මං එහෙමම ගලවලා තිබ්බා. එදා ටිකක් ග්ලූමි වෙදර් එකක් තිබ්බේ. දෙන්න සන්ග්ලාස් දෙක අමතක වෙලා වහලා උඩ තිබ්බා. මම මෝටර් වේ එකෙත් ආවා M25 එකේ. හැබැයි මට සන්ග්ලාස් දෙක මතක් වුණේ නැහැ. මම ආයි කාර් එකෙන් බැහැලා මගේ බෑග් එක ගන්න බහිනකොට මම දැක්ක වහලා උඩ සන්ග්ලාස් දෙක ඒ විදිහටම තියෙනවා. මම හිතුවේ මං ඒක වීඩියෝ කරගත්ත කියලා. නමුත් වීඩියෝ ක්ලිප් එකක් මට හොයාගන්න බැරි වුණා ඒකට. නමුත් මටත් හරිම පුදුමයි. මයිල්ස් 3-4ක් මෝටර් වේ එකෙත් ඇවිල්ලා සන්ග්ලාස් දෙක දැක්ගේ තැනින් බහිනකම්ම වැටෙන්නේ නැතුව තිබ්බා. මම හිතනවා සස්පෙන්ෂන්ස් හොඳ හින්දා වෙන්න ඇති. ඒක හුළඟටවත් ගියේ නැහැ. ඉතින් ගැස් වුණා නම් එහෙම වුණා නම් වැටෙනවානේ. සස්පෙන්ෂන්ස් හොඳින්ද වෙන්න පුළුවන්. සන්ග්ලාස් දෙක එහෙම තිබ්බේ. මොකද රෝල්ස් රොයිස් කියන්නේ සාමාන්‍යයෙන් ගොඩක් සැප පහසුයි. කියන්නේ ගැස්සෙන්නේ නැති, පැද්දෙන්නේ නැති හින්දානේ. ඉතින් ඒක හින්දා වෙන්න ඇති කියලා තමයි මටත් හිතෙන්නේ. හිතනවා කාර් එක ගැන කියන්න ඕන බේසික් වගේ කියවුණා කියලා. ඉතින් එච්චර එහෙනම් ඉතින් අද වීඩියෝ එකකින් මට අරන් එන්න තියෙන්නේ. එහෙනම් අද වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. ඊළඟ සතියේ තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඔයාලව හම්බෙන්න එන්නම්. එහෙනම් ඉතින් ආයෙත් මතක් කරනවා ඉතින් වීඩියෝ එක හොඳ නම් ඔයාලා කැමති නම් අපි grow වෙනවා දකින්න subscribe කරන්න. subscribe නොකරපු අය වීඩියෝ එක බලනවා නම් subscribe කරන්න. ඉතින් like එකක් දාලා වීඩියෝ එකට support එකක් දෙන්න. එහෙනම් ඉතින් අපි ගිහිල්ලා එන්න. හැමෝටම කියනවා ජය වේවා. පරිස්සමෙන් සතුටින් ඉන්න. අපි එහෙනම් ගිහිල්ලා එන්න.